Kitchen Top Tricks. ආයුබෝවන් සුබ දවසක්. කිචන් ටොප් ට්‍රික්ස් එක ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. අද මං ඔයාට අරන් ආවා ගෙදරට අමුත්තන් නෑදෑයින් වැඩි පිරිසක් එන වෙලාවක ඔයාට ඉක්මනින්ම ඒගොල්ලන්ට ලන්ච් එකට හරි ඩිනර් එකට හරි හදාගන්න පුළුවන් රයිස් රෙසිපි එකක්. ඉතින් මේක කහ බතක් තමයි මේ අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ. අද මං හදන කහබතේ විශේෂත්වය තමයි සාම්ප්‍රදායිකව හදන කහබතක් නෙමෙයි අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ. ඔයාලට ඉක්මනින්ම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඒ වගේම රසත් වැඩියෙන් හොඳ සුවඳක් හම්බෙන කහබතක් තමයි මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ. Kitchen Top Tricks එක එකතු වෙලා ඉන්න ඔයා තාමත් channel එක subscribe කරේ නැත්නම් subscribe කරලා ඒ subscribe button එකත් සමග මෙන්න bell icon එකේ all button එක click කරන්න. එතකොට ඔයාට මං දාන හැම recipe එකක්ම ඒ වෙලාවෙන් බලා ගන්න පුළුවන්. රයිස් එක හදාගන්න මං අරන් තියෙනවා කීරි සම්බා කප් දෙකක්. මේ කීරි සම්බා සහල් ටික හොඳින් හොදලා ඒ වගේම සහල් වලට අවශ්‍ය කරන ජලයේ ප්‍රමාණය මම මෙතන තියාගෙන තියෙනවා. රම්පේ කොලයක් පොඩියට කපලා අරගෙන තියෙනවා. මං ඒකත් බත් එකට එකතු කරගන්නවා. අඟලක විතර ප්‍රමාණයේ බටර් කෑල්ලක් අරන් තියෙනවා. ඉතින් ඔයාලට බටර් හරි මාගරින් හරි පාවිච්චි කරන්න පුළුවන්. බටර් හරි මාගරින් හරි අපි මේ රයිස් එකට එකතු කරගන්න. ඉතින් බත් ඇටවල තියෙන ඇලෙන සුළු ගතිය නැති කරගන්න බත් ඇට හොඳින් වෙන් වෙලා පේන තමයි බටර් එකතු කරගන්නේ. ඉතින් ඔයාලට බටර් නැත්නම් පොල් තෙල් චුට්ටක් උනත් එකතු කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පොල් තෙල් මේස හැන්දක් විතර එකතු කරගන්න. කුරුඳු අඟල් 3ක විතර දිග කෑල්ලක් අරගෙන තියෙනවා. ඒක මම කොටස් 3කට කඩලා බත් එකට එකතු කරගන්නවා. එනසාලට 3ක් සහ කරාබු නැටි 4ක් අරගෙන තියෙනවා. එනසාල් සහ කරාබුනටිත් මම වංගෙඩිය පොට්ටක් කොටලා තමයි එකතු කරගන්නේ. ගොඩක්ම කොටන්න ඕනේ නැහැ. පොඩි ප්‍රමාණයක් තැලෙන විදිහට කොටලා බත් එකට එකතු කරගන්න. වංගෙඩිය දැවටිලා තියෙන කොටස් ටික මෙන්න මේ විදිහට හොදලා දාගන්න බත් එකට. ඊට පස්සේ මම ගත්ත සහල් ප්‍රමාණයට අනුව කහ කුඩු එකතු කරගන්නවා. රසය අනුව ලුණු ටිකකුත් එකතු කරගන්නවා. ඔරිගානෝ කුඩු ටිකකුත් මම එකතු කරගන්නවා. ඉතින් තියෙන කෙනෙක්ට ඔරිගානෝ එකතු කරගන්න පුළුවන්. ඉතින් බත් එක දෙනකොට හොඳ සුවඳක් එනවා ඔරිගානෝත් එක්ක. ඔරිගානෝ භාවිතා කරන එක ඉතින් අත්‍යවශ්‍යම නැහැ. කැමති කෙනෙක්ට භාවිතා කරන්න පුළුවන්. මේ ද්‍රව්‍යයන් ටික තමයි ඉතින් අපේ බත් එක්ක තැම්බෙන අවස්ථාවේදී අපි දාගන්නේ. එයා ගන්න සහල් ප්‍රමාණය අනුව මේ ප්‍රමාණයන් අඩු වැඩි කරගන්න. දැන් සාමාන්‍ය ගින්නරේ රයිස් එක ඉදෙන්න මම තියනවා. රයිස් කුකර් එකක වුණත් මේක හදාගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මම අද පොඩි ප්‍රමාණයක් හදන හින්දා බඳුනක ලිපේම හදන්න තීරණය කළා. ඉතින් ඔයාට ලේසියෙන්ම රයිස් කුකර් එකේ මේ රෙසිපි එක මේ විදිහට හදාගන්න පුළුවන්. බත් එක ඉදෙන අතරතුරේදී මම බත් එකට අවශ්‍ය කරන ලුණු තෙම්පරාදුව හදාගන්න තමයි දැන් හදන්නේ. තෙල් ටික හොඳින් රත් වුණායින් පස්සේ මං හීනියට කපාගත්ත බීලුණු ගෙඩිය සහ ඒ වගේම සිහින්න දිගටියට කපාගත්ත සුදු ලුණු බික් 4කුත් තෙල් වලට එකතු කරලා රන්වන් පාට වෙනකන් මෙන්න මේ ආකාරයට බෙද ගන්නවා. ලුණු සුදු ලුණු රන්වන් පාටින් බෙදුනයින් පස්සේ කරපිංචාචි 2-3ක කොළ එකතු කරගන්නවා. ඒ ටිකත් තෙල් වල හොඳින් බෙද ගන්නවා. දැන් අවශ්‍ය කරන ලුණු තෙම්පරාදුවත් හදලා ඉවරයි. ඉතින් දැන් අපේ රයිස් එක තැම්බීගෙන ඇවිල්ලා ඉවරයි ගොඩක් දුරට. කහබතේ පොඩි ප්‍රමාණයක් ජලය තීටි මං හදාගත්ත ලුණු තෙම්පරාදුව රයිස් එකට එකතු කරලා මෙන්න මේ ආකාරයට හොඳින් කලවම් කරගන්නවා. බත් එකේ ජලය යන්තම් පොඩි ප්‍රමාණයක් තීටි මේ ලුණු තෙම්පරාදුව එකතු කරගන්නවා නම් ගොඩාක් හොඳයි. එතකොට ලුණු වල හොඳ රසයක් එනවා. ඉතින් ඔය රයිස් කුකර් එකේ නම් මේ බත් එක හදන්නේ. රයිස් කුකර් එකේ කුකින් ස්විච් එක වෝම් ස්විච් එකට යන්න කලින් පොඩි වෙලාවකට කලින් ඔයාට ලුණු ටික එකතු කරලා හොඳින් කලවම් කරලා නැවතත් පීන වසලා තියන්න පුළුවන්. වෝම් ස්විච් එකට ගිහිල්ලා එතකොට බත් එක ඉදලා අවසාන වෙනවා. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි අවසානයේදී අපිට කහ බත් එක හැදිලා අපිට දැක ගන්න පුළුවන්. ඉතින් හොඳ සුවඳක් හොඳ ලස්සනක් තියෙනවා බත් එකට. ඉතින් මේ කහබත් රෙසිපි එක වෙනද හදන කහබත් රෙසිපියට වඩා හොඳ පෙනුමක් හොඳ සුවඳක් එයි. ඉතින් try කරලා බලන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා.
ඉතින් කිචන් ටොප් ට්‍රික්ස් එක එකතු වුණාට ඔයාලට ගොඩාක් ස්තුතියි. channel එක තාමත් ඔයාලට subscribe කරන්න බැරි වුණා නම් subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එකේ all button එක click කරන්න. එතකොට මම දාන හැම වීඩියෝ එකක්ම ඔයාලට ඒ වෙලාවෙදිම බලන්න පුළුවන්. ඉතින් කෑම එක ඔයාලට සර්ව් කරන අවස්ථාවේදී මෙන්න මේ විදිහට වෙනම බැදලා තියාගත්ත ලුණු ටිකක් නැවතත් උඩින් මිහලා ඔයාලට සර්ව් කරන්න පුළුවන්. එහෙනම් මේ වගේ රසවත් රෙසිපි එකක් සමගින් හමු වීමේ බලාපොරොත්තු වෙමි. සමුගන්නම් ඔයාට සුබ දවසක්.